Senator Anthony. මං හිතන්නේ මම ලබන්න ආසම සම්මාන විශේෂයක් තමයි ජනතා සම්මාන කියලා කියන්නේ. ජනතාවගේ ආදරය නිසා ලැබෙන සම්මාන. සම්මාන කියලා කියන්නේ ඕනම රංගන ශිල්පියෙකුගේ උත්තේජකයක්. ඉතින් මේක උත්තේජකයක්. මොකද මේ එක විදියක හීනයක් තමයි සතු වෙන්නේ. හේමාල් අයියත් එක්ක එකම වේදිකාවක එහෙම සම්මානයක් ලබන්න ලැබීම මං හිතන්නේ මම නළුවෙක් වෙන්න හීන මවන කාලේ මම පුංචි කාලේ ඉඳලා මේ රංගන ශිල්පියෙක් ලෙස රංගනය කරනවට අමතරව මම ප්‍රේක්ෂකයෙක් ලෙස මේ සිනමාව දිහා, ටෙලි නාට්‍ය දිහා බලාගෙන හිටියා. එතකොට මගේ වීරයෙක් තමයි හේමාල් අයියා කියන්නේ. හේමාල් අයියත් එක්ක සම්මානයක් ලබනවා කියන්නේ මගේ ජීවිතේ ලොකු ජයග්‍රහණයක් ඒ නිසා මේක මම ලොකු වටිනාම සම්මානයක්. Thank you so much. ඔය තුරුලෙමයි පිය බඳේ, ඔය තුරුලෙමයි පිය බඳේ, හිරු පායන්නේ මේ ජීවිතේ, හිරු පායන්නේ මේ ජීවිතේ.